ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න Chef Style YouTube channel එකත් එක්ක සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ තාමත් වැදගත් වෙන කාරණයක්. ඒ තමයි ඔයා chef කෙනෙක් විදියට ඕගොල්ලන්ගේ career එකට තියෙන benefit මොනවද කියලා තමයි කතා කරන්න යන්නේ. මේ වගේ වීඩියෝක් කරන්න ප්‍රධාන හේතුව කාරණයක් තමයි ලබන මාසේ ජනවාරි මාසේ සාමාන්‍ය ජනවාරි මාසේ තමයි බොහෝ දුරට අලුත් පාඨමාලා පටන් ගන්න. උදාහරණයක් හිත ගත්තොත් NITA, VTA සිතම වගේ ආයතනවල ජනවාරි මාසේ ඉඳන් තමයි courses පටන් ගන්න. අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ මේ වෙද්දී apply කරලා තියෙන්න ඕන. තව සතියකින් දෙකකින් වගේ අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට exam එක එයි. exam එකට මොන වගේ ප්‍රශ්න දෙන්නේ කියලා මම මීට කලින් වීඩියෝස් වගේක් කරලා තියෙනවා. වීඩියෝ දෙකක් කරලා තියෙනවා. ආදර්ශ ප්‍රශ්න පත්‍ර දෙකක් කරලා තියෙනවා. සාමාන්‍යයෙන් IQ test එකක් තමයි එන්නේ. මම IQ test දෙකක් කරලා තියෙනවා. ඕගොල්ලෝ බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම ගිහලා බලන්න. ඊට අදාළ link ටික මම දාලා තියන්නම් description එකේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා මේ වීඩියෝ එක බලන්න. ඔයා මේ වීඩියෝ එක බැලුවොත් ඕගොල්ලන්ට යම්කිසි ආසාවක් ඇති වෙයි. මම chef කෙනෙක් වුණොත් මට මේ වගේ ප්‍රතිලාභ ගන්න පුළුවන් කියලා පොඩි ආසාවක් ඇති වෙයි කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා වීඩියෝ එක වෙනකම් බලන්න කියලා මම ඕගොල්ලන්ගේ පොඩි රික්වෙස්ට් එකක් කරනවා. chef ලාට educate කරන ලංකාවේ එකම YouTube channel තමයි මේ chef style YouTube channel එක. ඔයා අනාගතයේදී professional chef කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඕගොල්ලෝ ලක්ෂ ගණන් දීලා ඉගෙන ගන්න දේවල් මම chef style YouTube channel එක හරහා නොමිලේ ඕගොල්ලන්ට අරන් එනවා. අමතක නොකර like එකක් දාන්න. ඕගොල්ලෝ එක like එකක් දැම්මොත් තව 4-5 දිනකට බලන්න මගේ වීඩියෝ share වෙනවා. ඒ අයත් කැමති chef ලා වෙන්න එයාටත් උපකාරයක් විදියට පොඩි like එකක් දාලා සහයෝගයක් දෙන්න. Hi, I am Vasan here. I am studying at iTech Hotel School. I am following pastry and bakery level 4 course here. We individually prepare items and our chef Nimal Fernando is a remarkable chef. Good learning experience and we have extra activities at iTech here. I really enjoy studying here. I highly recommend this course. Thank you. මම කතා කරන පළවෙනිම benefit එක තමයි මේ career opportunity එක. ඔයාට අවුරුදු 18, 19, 20, 21, 22, 23, 24, 25 විතර වගේ වයසක පසු වෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා course එකක් කරන්න. මේ ක්ෂේත්‍රයෙන් ඉස්සරහට යන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඕගොල්ලන්ට ලංකාව විතරක් නෙමෙයි විදේශ රටවල පවා හොඳ පිළිගැනීමක් තියෙනවා. chef කෙනෙක් කියන්නේ ඕගොල්ලන්ට හොඳ සැලරියක් ලබා ගන්න පුළුවන් රැකියාවක්. example එකක් විදිහට ඕගොල්ලෝ හිතන්න වෙන ක්ෂේත්‍රයක ඔයා පිට රට වගේ රැකියාවට යනවා නම් ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් සැලරි පටන් ගන්නේ ලක්ෂ 2 වගේ ඉඳන් තමයි ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් සැලරි ඕගොල්ලන්ට පටන් ගන්නෙ. නමුත් ඔයා chef කෙනෙක් විදිහට සම්බන්ධ වෙනවා නම් ඔයා chef කෙනෙක් විදිහට පිට රට යනවා නම් ඕගොල්ලන්ට අඩුම සැලරිය ලක්ෂ 3 ඉඳන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ඕගොල්ලන්ට හොඳ අනාගතයක් තියෙනවා chef කෙනෙක් වුණොත්. ඒ නිසා මම highly recommend කරනවා ඕගොල්ලෝ තරුණ වයසේ පසු වෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් chef කෙනෙක් වෙලා හොඳ ගමනක් යන්න මේ තුලින්. මම කතා කරන දෙවෙනි benefit එක තමයි මේ career goal එක. career goal එක කියන්නේ ඕගොල්ලන්ට යම්කිසි target එකක් තියෙනවා. ඔයා chef කෙනෙක් වුණොත් උදාහරණයක් කියලා ගත්තොත් ඔයා ජීවිතේ කවදා හරි executive chef කෙනෙක් වෙන්න, එහෙම නැත්නම් cooperative chef කෙනෙක් වෙන්න, තමන්ටම කියලා restaurant එකක් පටන් ගන්න, තමන්ගේම කියලා catering එකක් පටන් ගන්න, ඒ වගේ තමන්ටම කියලා දෙයක් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයා මේ ක්ෂේත්‍රයේ හරියට ඉගෙන ගත්තොත්. ඒ නිසා ඒ තුලින් ඕගොල්ලන්ගේ career එක success කරන්න පුළුවන්. ඕගොල්ලෝ chef කෙනෙක් වුණොත් ඕගොල්ලන්ගේ retire plan එක විදිහට තමන්ගේම කියලා දෙයක් පටන් ගන්න පුළුවන්. තමන්ගේම කියලා bakery එකක් උනත් පටන් ගන්න පුළුවන්. තමන්ගේම කියලා cake shop එකක් උනත් පටන් ගන්න පුළුවන්. තමන්ගේම කියලා catering එකක් හරි පටන් ගන්න පුළුවන්. ඒ නිසා ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම හොඳ career goal එකක් තියෙනවා. හොඳ මුදලක් හම්බ කරන්න පුළුවන් මේ ක්ෂේත්‍රය තුලින්. මම කතා කරන තුන්වෙනි benefit එක තමයි මේ free food සහ free accommodation. ඕගොල්ලෝ හොටෙල් එකක වැඩ කරනවා නම් chef ලාට විතරක් නෙමෙයි. ඕගොල්ලෝ කුමන හෝ department එකක වැඩ කරනවා නම් ඕගොල්ලන්ට මේ free food සහ free accommodation ලබා ගන්න පුළුවන්. ඕගොල්ලෝ දන්නවා අද කාලේ හැටියට කොච්චර මුදලක් වැය වෙනවද කියලා මේ food සහ accommodation වලට. ඒ සියල්ලම ඕගොල්ලන්ට නොමිලේ ලබා ගන්න පුළුවන් හොටෙල් එකක් හරහා. ඒ නිසා ඕගොල්ලන්ට විශාල මුදලක් ඉතුරු කර ගන්න පුළුවන්. ඕගොල්ලෝ chef කෙනෙක් විදියට ඕගොල්ලෝ දන්නවා අනිත් කම්පැනි වල ඔෆිස් එකක වැඩ කරුවත් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම ගෙදරින් කෑම අරන් යන්න ඕන. නවාතැන් පහසුකම් වලට ඕගොල්ලෝ බෝඩ් වෙන්න ඕන. නමුත් හොටෙල් එකක වැඩ කරනවා නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට මේ නොමිලේ කෑම සහ නොමිලේ accommodation ලබා ගන්න පුළුවන්. මම කතා කරන හතරවෙනි benefit එක තමයි මේ skill job එකක්. උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාට හොඳට කේක් හදන්න පුළුවන් කියලා හිතන්න. ඕගොල්ලන්ට පුළුවන් pastry and bakery පැත්තෙන් සම්බන්ධ වෙන්න. එහෙමත් නැත්නම් ඔයා හිතන්න ඕගොල්ලන්ට හොඳට චිත්‍ර අඳින්න පුළුවන් කියලා. එතකොට පුළුවන් ඕගොල්ලන්ට carving chef කෙනෙක් වෙන්න පුළුවන් ඕගොල්ලන්ට. එහෙමත් නැත්නම් ඔයාට හොඳට කෑම උයන්න පුළුවන් නම් ශ්‍රී ලංකන් කෑම වගේ දේවල් ඕගොල්ලන්ට උයන්න පුළුවන් නම් ඕගොල්ලන්ට පුළුවන් මේ ශ්‍රී ලංකන් කුසින් පැත්තෙන් ඉස්සරහට යන්න. ඕගොල්ලන්ට හොඳට ඉන්දියන් කෑම හදන්න පුළුවන් නම් ඕගොල්ලන්ට පුළුවන් මේ ඉන්දියන් කුසින් පැත්තෙන් ඉස්සරහට යන්න. ඕගොල්ලන්ට පුළුවන් නම් හොඳට පිටරට කෑම හදන්න. ඕගොල්ලන්ට පුළුවන් මේ ඉන්ටර්නැෂනල් කුකරි පැත්තෙන් ඉස්සරහට යන්න. ඒ නිසා ඕගොල්ලන්ට තමන්ගේ දක්ෂතාවයට අනුව කුසින්යක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ benefit එක වෙන කිසිම job එකක හම්බෙන්නේ නැහැ. මේ benefit එක ඔයාට යම් කිසි දක්ෂතාවයක් තියෙනවා නම් කෑම හදන්න ඔයාට ඒ පැත්තෙන් ඉස්සරහට යන්න පුළුවන්. ඒකත් මම දකින හොඳ benefit එකක් ඔය career එක success කරගන්න මේ ක්ෂේත්‍රය තුලින්. මම කතා කරන පස්වෙනි benefit එක තමයි මේ භාෂාව.
ඕගොල්ලෝ chef කෙනෙක් විදියට වැඩ කරද්දී ගෙස්ලත් එක්ක වැඩ කරන්න ඕන. උදාහරණයක් විදියට ගත්තොත් අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන, ෆ්‍රෙන්ච් ඉගෙන ගන්න ඕන, ඉතාලියන් ඉගෙන ගන්න ඕන. ඒ වගේ භාෂාවල් අපි අනිවාර්යයෙන්ම හසුරවන්න පුරුදු වෙන්න ඕන. ගෙස්ලත් එක්ක කතා කරද්දී අපිට නිකම්ම එම භාෂාවල් ඉගෙන ගන්න පුළුවන්. මම දකින්නේ ඒක ලොකු බෙනිෆිට් එකක් විදිහට. මම කතා කරන 6 වෙනි බෙනිෆිට් එක තමයි මේ ටයිම් මැනේජ්මන්ට් සහ පිළිවෙල. chef කෙනෙක් කියන්නේ හරි පිළිවෙලට වැඩ කරන පුද්ගලයෙක් තමයි මේ chef කෙනෙක් කියන්නේ. වැඩ කරන තැන පිළිවෙලට තියාගන්න ඕන, වැඩ කරන පීය පිළිවෙලට තියාගන්න ඕන, වැඩ කරන chopping board එක පිළිවෙලට තියාගන්න ඕන, වැඩ කරන ඉන්ක්‍රීඩියන්ට් ටික පිළිවෙලට තියාගන්න ඕන. ඒ නිසා ඕගොල්ලෝ මේ දේවල් කරද්දී තමන්ගේ ඇඟට මේ දේවල් නිකම්ම ඔටෝ එනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට මේ පිළිවෙල කියන දේ හදාගන්න පුළුවන්. ඊට අමතරව මේ ටයිම් මැනේජ්මන්ට් එක ඕගොල්ලෝ ඉගෙන ගන්න උදාහරණයක් කියලා ගත්තොත් ඕගොල්ලෝ මොකක් හරි අවනයට දානවා නම් ඒ අවනයට දාද්දී යම්කිසි ටයිම් එකක් තියෙනවා. ඒ ටයිම් එකට ඒ දේවල් අපි හසුරවන්න ඕන. ඒ නිසා chef කෙනෙක් විදියට තවත් එක බෙනිෆිට් එකක් තමයි මේ ටයිම් මැනේජ්මන්ට් ඉගෙන ගන්න එක. මේ කාලේ ලංකාවේ පුද්ගලයන්ට නැතිම දේ තමයි මේ ටයිම් මැනේජ්මන්ට් කියලා කියන්නේ. උදාහරණයක් විදියට අපි යම්කිසි ගමනක් යනවා නම් 7ට යනවා නම් අපි යන්නේ 8ට පැයක්ම පරක්කු වෙලා තමයි අපි ඒ ගමන යන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ හදා ගන්න ඕන ඒ කාරණේ. නිසා ඔයා chef කෙනෙක් විදියට ඒ කාරණේ ඕගොල්ලන්ට ඔටෝමැටිකලි හදා ගන්න පුළුවන්. ඔයා chef කෙනෙක් වුණොත් කියලා මම විශ්වාස කරනවා. මම කතා කරන 8 වෙනි කාරණේ තමයි මේ පිළිගැනීම. chef කෙනෙක් කියලා කියන්නේ අනිවාර්යයෙන්ම හොඳ පිළිගැනීමක් තියෙන රැකියාවක්. ඒ කියන්නේ මිනිසුන්ව සතුටු කරන්න පුළුවන් රැකියාවක්. පෞද්ගලිකව මට වුණත් මම පාර බැහැලා යද්දී හොඳ පිළිගැනීමක් තියෙනවා. මම මේ YouTube කරන හින්දා නෙමෙයි. මොකද මම chef කෙනෙක් හින්දා මම මිනිසුත් එක්ක ආශ්‍රය කරන හින්දා මම මිනිසුන්ව සතුටු කරන හින්දා හොඳ පිළිගැනීමක් තියෙන රැකියාවක් කරන හින්දා තමයි ඒ පිළිගැනීම මට තියෙන්නේ. ඒ නිසා ඕගොල්ලන්ටත් අනිවාර්යයෙන්ම හොඳ පිළිගැනීමක් තියෙනවා chef කෙනෙක් විදියට. ඊට පස්සේ මම කතා කරන 9 වෙනි කාරණේ තමයි කියන්නේ අන්තිම කාරණේ තමයි මේ ඕගොල්ලන්ට වයස ගැටලුවක් නැහැ මේ සෙට්ටරින් ඉස්සරහට යන්න. ඕගොල්ලන්ගේ කරියර් එක අවුරුදු 18 20 වගේ පටන් ගන්නවා නම් ඕගොල්ලන්ට අවුරුදු 45 විතර වගේ වෙද්දී හොඳ පොසිෂන් එකක ඉන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නැහැ. නමුත් ඔයා 45න් විතර වගේ පටන් ගන්නවා නම් මේ සෙට්ටරේ එන්න ඕගොල්ලන්ට 50 විතර වෙද්දී ඕගොල්ලන්ට තමන්ගෙම කියලා රෙස්ටුරන්ට් එකක් පටන් ගන්න, තමන්ගෙම කියලා කේටරින් එකක් පටන් ගන්න. ඒ වගේ දේවල් පටන් ගන්න මූලික දැනුම ඕගොල්ලන්ට අවුරුදු 10ක් වගේ කාලයක් ඇතුළත ලබා ගන්න පුළුවන්. chef කෙනෙක්ගේ කරියර් එකේ වටිනාකම වැඩි වෙන්නේ ඔයා වයස යන්න යන තමයි ඕගොල්ලන්ගේ වටිනාකම වැඩි වෙන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා අවුරුදු 55ක chef කෙනෙක් නම් ඕගොල්ලන්ට හොඳ පිළිගැනීමක් තියෙනවා. අවුරුදු ගානක එක්ස්පීරියන්ස් එකක් තියෙන හින්දා ඕගොල්ලන්ට අවුරුදු 65ක් වුණත් අනිවාර්යයෙන්ම රැකියාව කරන්න පුළුවන්. මොකද chefලා වයස වැඩි වෙන්න තමයි chefලාගේ වටිනාකම වැඩි වෙන්නේ. ඒ නිසා මේ ක්ෂේත්‍රය තුල කිසිම වයස් ભેදයක් නැහැ. වයස ගැටලුවක් කරගන්න එපා. ඕගොල්ලන්ට අවුරුදු 65 වුණත් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට රැකියාව කරන්න පුළුවන්. ඒ තමයි මේ chef කියන වෘත්තිය. එච්චර පිළිගැනීමක් තියෙනවා, ලොකු පව එකක් තියෙනවා. මම හිතනවා මේ වීඩියෝ එක හරහා ඔයා යම්කිසි අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේ වගේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. අමතක කරනකොට ලයික් එකක් දාන්න. ඔයගොල්ලෝ එක ලයික් එකක් දැම්මොත් තව 4-5 දෙනෙකුට බලන්න මගේ වීඩියෝ ෂෙයා වෙනවා. ඒ අයත් කැමතිද chef ලවෙන්න එයාට උපකාරයක් විදිහට පොඩි ලයික් එකක් දාලා සහයෝගයක් දෙන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම කියලා එන්නම්. මම චෙම්මිලාන්.